දානමෙන් පහල ක්‍රිකට් කණ්ඩායමට හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා. තුන්කොන් තරංගාවලියක් ඇෆ්ගනිස්තාන් සහ බංග්ලාදේශ කණ්ඩායම අතර අබුඩාබිවල ක්‍රීඩා කරන්නේ. අපේ සංචිත ඉන්නවා 20-24 ලෝක කුසලානයට සුදුසුකම් ලබන ළමයින්, ඒ වගේම සුදුසුකම් නොලබන ළමයින් 20-23 උන්ගේ අවසාන අවුරුද්ද ක්‍රීඩා කරන ළමයින් කීප දෙනෙකුත් සිටිනවා. ඉතින් අපි ඉදිරි අනාගතයයි දැන් ඉන්න කට්ටියත් බලද්දී හොඳ සංචිතයක් අපිට ඉන්නවා. තරංගාවලියේ අපි ඩේ නයිට් මැචස් කීපයකට මුහුණ දෙන්න තියෙනවා. එහෙනම් අපි රාත්‍රී කාලයේත් දැන් ප්‍රැක්ටිස් කරලා ඒ අභියෝග වලට මුහුණ දෙන්න සූදානම් වෙලා ඉන්නවා. කණ්ඩායමේ නායකයා හැටියට ෂෙවොන් ඩැනියල් පත් කළ තියෙනවා. ඔහු පළපුරුදු ක්‍රීඩකෙක්. මීට කලින් 19-15 ලෝක කුසලානේ නියෝජනය කළ තියෙනවා. ඒ වගේම LPL තරංගාවලියේ SSC ක්‍රීඩා සමාජය නියෝජනය කළ තියෙනවා. ඔහුගේ පළපුරුද්ද අපිට සෑහෙන්න වැදගත් වෙනවා මේ තරුණ කණ්ඩායම, ලාබාල කණ්ඩායම හසුරවද්දී. ඇෆ්ගනිස්තාන් සහ බංග්ලාදේශ 19-15 කණ්ඩායම් අවතක්ෂේරුවට ගන්න බෑ. ඔවුන් හොඳ කණ්ඩායම්, විශේෂයෙන් UAE අබුඩාබි තනතිරුවල ඔවුන්ට උචිත තනතිරු. ඉතින් අපි අපේ දක්ෂම ගේම් එක ගේන්න ඕනේ තරංගාවලියේ ජයග්‍රහණය කරන්න. අපි වැඩිපුර බැලුවේ 20-24 ලෝක කුසලානේ තේරුම් කොමිටුවෙත් තීරණය කරේ ඔවුන්ට අවස්ථාවක් දෙන්න කියලා සූදානම ලංකාවේ තියෙන ලබන අවුරුද්දේ වර්ල්ඩ් කප් එක. ඉතින් ඒකේ උපරිම දස්කම් පෙන්වන්න දැන් ඉඳන්ම ඒකට ලෑස්ති වෙන්න. මෙවැනි සංචාරයක් මං හිතන්නේ 19-15 ක්‍රීඩකයන්ට, පාසල් ක්‍රීඩකයන්ට හොඳ අවස්ථාවක්, විශේෂයෙන්ම ලංකාවෙන් පිට ක්‍රීඩා කරන්න, දිවා රාත්‍රී තරඟ ක්‍රීඩා කරන්න මං හිතන්නේ 19-15 ළමයෙක්ට අන්ඩර් ලයිට්ස් ක්‍රීඩා කරන එක ලොකු අවස්ථාවක්. ඉදිරියට ක්‍රිකට් අපි දන්නවා 20-20 එක් දින තරඟ ගොඩක් සමහර විට ලබන අවුරුද්දේ 19-15 ලෝක කුසලානයත් දිවා රාත්‍රී තරඟ පැවැත්වෙන්න පුළුවන්. ඒ අත්දැකීම් සෑහෙන්න වැදගත් වෙනවා උන්ට.